හරි අද අපි කරන්න හදන්නේ ආයුබෝවන් අපි සිනමා ඉන්ඩස්ට්‍රි YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. අද අපි කරන්න හදන්නේ මෙලෝ තේරුමක් නැතුව ඔහේ ටෙක්නිකල් ඇනලිසිස් උගන්වන සමහර YouTube channel එතනින් ගියාම සමහර ගුරුස් ලව සම්පූර්ණයෙන්ම කුඩු කරලා දාන්න. හරිද? එතකොට මේ මම මේක අනිවාර්යයෙන්ම ඉවරනකම් බලනවා. මෙච්චර කල් හිතාගෙන ඉඳපු දේවල් සහ මුලින්ම වෙනස් වෙයි ටෙක්නිකල් ඇනලිසිස් කියන අයිඩියා එක සමහර කට්ටිය අහනවා අපේ ක්ලාසස් වල මොනවද මේ වෙනස් දෙයක් කරන්නේ අපි මැජික් ද උගන්වන්නේ කියලා. ඒතර ඔව් අපි මැජික් තමයි උගන්වන්නේ. ඔයාලට මේ සෙෂන් එක බැලුවොත් තේරෙයි මොකද්ද අපේ ඩිෆරන්ස් එක කියලා. දැනට මේ ලංකාවේ මේ අපි උගන්වන සිස්ටම් එකකට කතා කරන කවුරුවත් නැහැ කියන එක. හරි? එතකොට මේ ටෙක්නිකල් ඇනලිසිස් කියන්නේ එකේ පියෝ ටෙක්නිකල් ඇනලිසිස් කියන එකේ අරුත මොකද්ද? ටෙක්නිකල් ඇනලිසිස් කියන්නේ past ඒගොල්ලෝ හිතන්නේ past prices මම මුලින්ම කියනවා මම BSc finance special degree එකක් ගත්ත කෙනෙක් University of Sri Jayawardhanapura. එතකොට සිනමා ආයතනයේ CEO විදිහට දැට කටයුතු කරනවා. ඒතර මේ ටෙක්නිකල් ඇනලිස්ලා හිතන්නේ past prices වලින් අනාගතය predict කරන්න පුළුවන් කියලා. එතකොට ඔයාලට තේරෙනවා ඇති ඒ කියන්නේ past price එකකින් කොහොමද අනාගතය predict කරන්නේ? ඒක මොකද්ද logic එක? නිකන් බලපු ගමන් නිකන් logic එක හඳේ වගේනේ. ඒ කියන්නේ past price එකකින් කොහොමද future එක predict කරන්නේ? පොඩක් කල්පනා කරලා බලන්න. හරිද? ඊළඟට මම යන්නම් ඊළඟ සයිඩ් එකට. ඊළඟට ඇයි මේ ටෙක්නිකල් ඇනලිස්ට් පුද්ගලෝ බිලිව් කරන්නේ? හරි? එතකොට මේ පුද්ගලෝ බිලිව් කරන හේතු තියෙනවා ප්‍රයිසස් පුද්ගලෝ බිලිව් කරනවා මේ රැන්ඩම් එකක් නෙමෙයි කියලා. ප්‍රයිසස් කියන්නේ රැන්ඩම් එකක් නෙමෙයි කියලා පුද්ගලෝ බිලිව් කරනවා. ටික ටික එන්නම් මේ ලොජික් එකට අපේ. හරි? නමුත් ෂෝට් ටර්ම් එකේ බොහෝ විට ප්‍රයිසස් ආර් රැන්ඩම්. ඒ කියන්නේ ප්‍රයිසස් ගොඩක් වෙලාවට ඔයා පහුගිය ප්‍රයිස් මූවමන්ට් එකෙන් අනාගතය මෙෂර් කරන්න උත්සාහ කරනවා නම් බොහෝ වෙලාවට පහුගිය ප්‍රයිසස් ආ රැන්ඩම්. ඒ කියන්නේ normally ඔයා ප්‍රයිස් එක විතරක් ස්ටඩි කරනවා නම්. හරි? ඊළඟට මේ ටෙක්නිකල් ඇනලිසිස් මිනිස්සු බිලිව් කරන්න රීසන් එකක් තමයි ඒක හරිම ලේසි හා හරිම තේරුම් ගන්න ලේසි. ඒක නිකන් ඇවිල්ලා අර කම්මැලියන්ව ප්‍රොමෝට් කරන සබ්ජෙක්ට් එකක්. ඒක මගේ දෙවෙනි පොයින්ට් එක. මේක තියාගෙන අපි මේක හිතේ තියාගෙන ඉස්සරහට යමු. ඊළඟට මේ ලංකාවේ ඉන්නවනේ මේ මෝඩ චාටිස්ට්ලා. ඒ කියන්නේ මේ chart analysis කරන කට්ටිය. ඒතර මෙයාලගේ තියෙන දුර්වලතාවයක් තමයි එයාලා මේ business fundamentals study කරන්නේ නැහැ. ඒතර ඊළඟට market dynamics study කරන්නේත් නැහැ. හැබැයි එයාලා හිතන් ඉන්නවා past prices වලින් future price එක තීරණය කරන්න පුළුවන් කියලා. ඒතර එයාලා බොහෝ වෙලාවට indicators කීපයකට බොහෝම සරල දේවල් ටිකකට ලිමිට් වෙලා තියෙනවා. මොකද මේකට රීසන් එක තමයි මේ පුජ්‍යලෙන්ට බොහෝ වෙලාවට ඉන්ෆර්මේෂන් ගොඩාක් ප්‍රොසෙස් කරන්න බෑ එකපාර. සමහරට ඒකට රීසන් එක වෙන්න පුළුවන් IQ එක අඩු වීම, මෝඩ වීම, ඉන්කොම්පිටන්ට් වීම. හරිද? එතකොට මේ මෙයාලා වැඩ කරන්නේ pattern recognition කියන එක. ඒ කියන්නේ fast price එකෙන් අපි හිතනවා අපි හරි ආසයි patterns recognize කරන්නේ. අපි හරි ආසයි patterns recognize කරන්න. මොකද මේ human brain එක hardwired වෙලා තියෙන. මේ evolutionary biology මම කතා කරන්නේ. human evolution එකේ මිනිස්සු hardwire වෙලා තියෙන pattern recognize කරා. අපි දැන් කොලේක මොකක් හරි එකක් යනදොත් එහෙම අපි ආසයි ඊළඟට මේක එන්නේ කියලා කියන්නේ. ඒතර අපි ඇවිල්ලා pattern recognizing machines විදිහට අපි වැඩ කරනවා අපේ mind එක. ඒතර මිනිස්සු හිතනවා මේ pattern එකක් අඳුනගත්තොත් ගොඩක් සල්ලි හම්බ කරන්න පුළුවන්. ඒතර ඒක ඇත්තටම ගොඩක් මිනිස්සුන්ට හරි appealing. හැබැයි ඒක ඇත්ත නෙමෙයි. ඒක ඇත්ත නෙමෙයි. මම මේක ඉස්සරහට එක්ස්ප්ලේන් කරනවා ඉවරනකම් පැහැදිලිව අහන් ඉන්න ටෙක්නිකල් ඇනලිසිස් මම කුඩු කරනවා. ටෙක්නිකල් ඇනලිසිස් විතරක් පියෝලි කරන කට්ටිය. ලංකාවේ ගොඩක් කට්ටිය ඉන්නවනේ. ගොඩක් කට්ටිය මිනිස්සුන් රවට්ටනවා. ඊළඟට ඇයි මේ ටෙක්නිකල් ඇනලිසිස් untrue වෙන්නේ? normally short term එකේ prices are random. මේක ඔයාට prove කරන්න ඕන නම් ඒ කියන්නේ ඔයා fundamental වලින් තොරව ඔයා prices විතරක් study කරනවා නම් ටෙක්නිකල් ඇනලිසිස් කියලා පොඩක් ඉරි කැල් ටිකක් එහෙට මෙහෙට ගහගෙන දඟලනවා නම් බොරුවට short term එකේ prices are random. fundamental එකකින් තොරව යන වෙලාවට. එතකොට මේක කියලා තියෙනවා මේ Brownian motion theory කියන එකේ. හරි? මේක බුක් එකක් සඳහන් වෙලා තියෙනවා random walk down in Wall Street කියන බුක් එකේ සඳහන් කරලා තියෙනවා. ඒතර ඒක ඇත්තටම මම මේ Brownian motion theory කියන එක ටිකක් ඇඩ්වාන්ස් theory එකක් මම ඩිග්‍රී එකකට ස්ටඩි කරලා තියෙනවා. එතකොට short term එකේ නිතරම prices random ඔයා ෆන්ඩමෙන්ටල්ස් ගැන කියා නොකරන විදිහ. ඔයා නිකම් ප්‍රයිසස් පහුගිය ප්‍රයිසස් දිහා බලලා ඒක ඉරි ටිකක් යන්ද කියලා අනාගත ප්‍රයිසස් ප්‍රෙඩික්ට් කරන්න බෑ. හරි? මම මේ ෂෝට් ටර්ම් කියන 1 minute chart එක සමහර තියෙන්නේ forex class වලින් උගන්වන්නේ. හරිද?
එතකොට මේ ට්‍රෙන්ඩ් එකක් කියන එක හැදෙන්නේ මේ ෆන්ඩමෙන්ටල් ට්‍රෙන්ඩ් එක වටේ. හරි මම කලින් කතා කරා fundamentals of the business and market dynamics. එතකොට ට්‍රෙන්ඩ් එකක් කියන එක හැදෙන්නේ ඒක විතරයි ට්‍රෙන්ඩ් එකකට තියෙන්නේ. හරි එතකොට අපි කරන්න ඕනේ ටෙක්නිකල් වලින් ෆන්ඩමෙන්ටල් ට්‍රෙන්ඩ් එක අයිඩෙන්ටිෆයි කරගෙන ඒක වැලිඩේට් කරන එක ටෙක්නිකල් හරහා. එහෙම නැත්නම් past prices වලින් future prices decide කරන්න බොරුවට tools අරගෙන ඉවර වෙලා බොරුවට ඔක දදා දඟලන එක කිසිම තේරුමක් නැහැ. ඊළඟ දේ තමයි මේ ටෙක්නිකල් ඇනලිස් විතරක් කරන ලංකාවේ තියෙනවනේ YouTube channel classes අනම්මනම් 60 මාර. ඒතර මෙයාලා හිතන් ඉන්නේ මම නැවතත් කියනවා past prices වලින් future prices decide ඒ කියන්නේ predict කරන්න පුළුවන් කියලා. ඒතර මේක ඇවිල්ලා මේ ඇත්තටම previous price එකකින් ඊළඟට එන price එකක් predict කරන්න බෑ. හරි previous price එකකින් ඊළඟට එන price එකක් predict කරලා කියන්න පුළුවන් කියලා හිතන්නෙම මෝඩ එකක්. ඒකෙන් විතරක් පුළුවන් කියලා හිතන්නෙම ඒක පට්ට මෝඩයි. හරිද? එතකොට මේ ශ්‍රී ලංකන් ටෙක්නිකල් ඇනලිස්ලා 98%ක් මේක තේරුම් ගන්නේ නැහැ. හරිද? price එක කියන්නේ මොකද්ද? price එක කියන්නේ subjective valuation එකක්. දැන් valuation ගැන කතා කරනකොට මේකට valuation උත් join වෙනවා. price එකක් කියලා කියන්නේ subjective valuation එකක් කෙනාට වෙනස් මේක. subjective valuation of given commodity or asset based on expectations of commodity future cash flows. ඒ කියන්නේ අනාගතයේ එන්න පුළුවන් මුදල් ප්‍රවාහ සම්බන්ධ expectation සම්බන්ධ subjective valuation එකක් price එකක් කියන්නේ. එතකොට current price එක කියන්නේ මොකද්ද? මේක අහන් ඉන්න කල්පනාවෙන් නැත්තම් තේරෙන්නේ නැහැ. current price එක කියන්නේ මොකද්ද? what technical analyst ගැන හිතන විදිය සම්පූර්ණයෙන්ම වෙනස් මේ වීඩියෝ එක ඉවරනකම් අහන් ඉඳියෝ. current price එක කියන්නේ මොකද්ද? current price එක කියන්නේ estimation of commodities future cash flows. future cash flows කොහොමද estimate කරන්න කියලා දැනන් ඉන්න ඕන මේ current price එක understand කරන්න. මේක තේරෙන්නේ නැහැ past price එකෙන් future price එක predict කරන්න යන මොඩේන්ට. හරිද? එතකොට ඔයාට තේරෙනවා ඇති එතකොට current price එක කියන්නේ estimations of අනාගතය ගැන තියෙන estimation ටිකක් නම් current price එක කියලා කියන්නේ අපි කොහොමද past price එකකින් අනාගතය කියන්නේ ඒක පට්ට ගොන්නේ දැන් technical analysis කියලා ලංකාව කරන්නේ ඕකනේ මුලින්ම price එක තේරුම් ගන්න හරිද ගිහිල්ලා YouTube එකේ free දෙනවා කියලා ගොන් කතා කියවන්න කලින් හරිද එතකොට price එක කියලා කියන්නේ අනාගතයේ තියෙන future cash flows වල අදට මිනිස්සු කරන valuation එකක් නම් past price එකකින් කොහොමද future price එකක් decide කරන්නේ ඒක පට්ට ගොන්නේ එහෙනම් past price එකකින් විතරක් future price එකක් decide කරන්න බෑ එහෙම කරන්න ගියාම තමයි lost වෙන්නේ හරිද ඒතර දැනට තියෙන classes ඔක්කොගෙම ඕක තමයි උගන්වන්නේ past price එක කරගෙන future price එක past price එකකින් future price එක decide කරන්න බෑ ඊළඟ point එක ඇත්ත ඉන්වෙස්ටර් කෙනෙක් මොකද කරන්නේ ඇත්ත ඉන්වෙස්ටර් කෙනෙක් ට්‍රේඩර් කෙනෙක් price we pay අපි ගෙවන price එක තමයි sum of discounted cash flows that asset will generate in future දැන් ඒකයි අපි කියන්නේ මේ දේවල් හැම එකම ඉගෙන ගන්න stock market crypto course දෙකම කරන්න කියලා crypto එක විතරක් ඉගෙන ගත්තම මේ discounted cash flows අපි උගන්වන්නේ නැහැ technical අවශ්‍යයි යම් තාක් දුරකට හැබැයි අපි කරන්න ඕනි fundamentals validate කරගන්න එක technical වලින්. එහෙම නැතු past price වලින් future price decide කරන්න යන එක නෙමෙයි. ඒක පට්ට ගොන්. හරිද? එතකොට අපි ගෙවන මිල සමානයි. දැන් මේක තේරෙන්නේ නැත්නම් අහගෙන ඉඳලා Google එකේ study කරලා comments දාන්න කලින් පොඩක් study කරලා කතා කරන්න. comments දාන්න ඕන තරම. හරි? prices we pay කියන්නේ sum of discounted cash flows that asset. ඒ කියන්නේ අනාගතයේ එන මුදල් ප්‍රවාහ අදට discounted කරාම තියෙන value එක තමයි අපි අද යම් කිසි asset එක crypto එකක් වෙන්න පුළුවන් stock එකක් වෙන්න පුළුවන් asset එකක් වෙන්න පුළුවන් අපි අද ගෙවන මිල එහෙමනම් අපි future එක predict කරන්න use කරන්න ඕනේ future එක ඒ කියන්නේ future එකේ generate වෙන්න future එකේ company එක හදන දේවල් තමයි අපි future එක predict කරන්න ගන්නේ එතකොට මේ technical analyst කරන ගොන් වාහෙලා ලංකාවේ technical analyst අපි කරනවා කරාට මේ විදිහට නෙමෙයි කරන්නේ. හරි මම කියන්නේ මේ අපි කරන මැජික් එක. අපි මේකේ අයන්ස්ටයින්ලා මේ සබ්ජෙක්ට් එකේ ලංකාවේ. හරිද? එතකොට මේ ටෙක්නිකල් ඇනලිසිස් විතරක් කරන ගොන් වාහෙලා කරන්නේ මේකේ අනිත් පැත්ත.
හරිද? මේ අපි කියන දේ අනිත් පැත්ත. ප්‍රයිස් එකක් කියලා කියන්නේ අනාගතය ගැන තියෙන කෑෂ් ෆ්ලෝ වල එන අදට වටිනාකමට ඩිස්කවුන්ට් කරලා ගන්න. අනාගතයෙන් තමයි අනාගතය ඩිසයිඩ් කරනවා. නමුත් ටෙක්නිකල් ඇනලිස්ට්ලා බිලීව් කරන්නේ මේකේ අනිත් පැත්ත. past prices can decide future prices. ඒක පට්ට මොඩයිනේ. ඒතර මතක තියාගන්න අනාගතයට විතරයි ඒ කියන්නේ මේ business side එකේ පොඩි වැරදීමක් තියෙනවා. only future can predict the future. ඒ කියන්නේ අනාගතයට විතරයි අනාගතය predict කරන්න පුළුවන්. අතීතයට බෑ අනාගතය predict කරන්න. හරිද? ඒතර prices කියන්නේ අතීතයේ තිබිච්ච දෙයක්. අතීතයේ කොහොමද අනාගතය predict කරන්න පාවිච්චි කරන්නේ? හරි? ඒතර මතක තියාගන්න price කියන්නේ future expectation of given asset. ඒ කියන්නේ signal එකක්. prices කියන්නේ signal එකක් future expectation එක. එහෙනම් අතීත price වලින් අනාගත price decide කරන්න යන ගියාම loss වෙන එක අහන්න දෙයක් නැහැ. ඒක උගන්නන්නත් එපා. ලංකාවේ මිනිස්සුන්ට බොරු උගන්නලා ලංකාවේ මිනිස්සු loss කරන්න එපා කියලා අපි කියන්නේ. හරිද? එතකොට big traders ලා මොකද කරන්නේ? big traders technical use කරනවා. හරිද? big traders technical use කරන මීට වඩා පොඩක් වෙනස් විදිහට. ඒකයි මම කියන්නේ. එහෙමනම් big traders ලා කරන්නේ fundamentals validate කරනවා technicals වලින්. මේක අපි අපේ ක්ලාස් එකේ කතා කරනවා. මේක තමයි starting point එක. මේ මම කරන්නේ මම අද කරන්න තීරණය කළේ මොකද සමහර කට්ටිය අහන ඔයාලා මැජික්ද කරන්නේ ඔයාලා මේ ටෙක්නිකල් ඇනලිස් නෙමෙයිද කරන්නේ ඔයාලා වෙනම එකක්ද උගන්වන්නේ ඔයාලා මේ ලංකාවේ ඉන්න හතර වටේම කට්ටියට ගහනවා එහෙනම් ඕගොල්ලෝ මොකද්ද අපි මේ කියන ගොන් ටෙක්නිකල් ඇනලිස් නෙමෙයි කරන්නේ පාස්ට් එකේ තියෙන ප්‍රයිසස් වලින් ෆියුචර් එක ඩිසයිඩ් කරන්නේ නැහැ අපි ඒ වගේ ගොන් වැඩක් නෙමෙයි අපි කරන්නේ ෆන්ඩමෙන්ටල්ස් වැලිඩේට් කරන ටෙක්නිකල්ස් වලින් මේක කරන විදිහ අපි කතා කරන අපේ කෝසස් දෙකක ස්ටොක් මාකට් කෝස් එකේ සහ ක්‍රිප්ටෝ කෝස් එක අපි ඒකයි දෙකම කරන්න කියන්නේ. හරිද? හැබැයි අර මෝඩයෝ ඉඩියට්ස්ලා බිලිව් කරනවා අතීතයට පුළුවන් අනාගතය ප්‍රෙඩික්ට් කරන්න. අතීත ප්‍රයිසස් වලට අනාගතය ප්‍රෙඩික්ට් කරන්න බෑ. අතීත ෆන්ඩමෙන්ටල්ස් වලට පුළුවන්. එතකොට අතීතයේ පාස්ට් එකට ෆියුචර් එක ප්‍රෙඩික්ට් කරන්න බෑ. past prices වල ටෙක්නිකල් වල කරන්නේ past prices predict කරන එක prices and volumes. ඒතර past prices වලට ෆියුචර් එක ප්‍රෙඩික්ට් කරන්න බෑ. ඒක මතක තියාගන්න. ඊළඟදී එතකොට මම මේක ඊළඟ පොයින්ට් එක කතා කරන්න. පැටර්න්ස් බලන්න. දැන් මෙයාලා කියන පැටර්න්ස්. දැන් ඔයා දෙන්න same chart එක පුජ්‍යලෝ දෙන්නෙට. ඔය දෙන්න කියයි ಜಾති දෙකක්. හරිද? ගොඩක් ඔයාලා ගන්න පැටර්න්ස් radical different conclusions දෙන්නේ. direction of price එක ගැන. ඒ කියන්නේ price එකේ direction එක ගැන මේක සයිඩ් එක මම හැදුවේ මේක පාට මේක ලියලා තියෙන ඉතින් අවුල්ලන් sorry මොකද මේ කලබලයට හැදුවේ මම. ඉතින් මෙහෙමයි patterns වලින් දෙන්නේ radically different conclusion at the price. ඒ කියන්නේ ඔයා එකම chart pattern එක බලලා එකෙක් කියනවා එකක් තව එකෙක් කියනවා තව එකක්. දැන් මොකෙක් හරි මෝඩයෙක් කියනවා free එකේ YouTube එකේ මම දෙන්නම් කියලා එහෙම නැත්නම් කවුරු හරි ගුරු කෙනෙක් කියලා කියනවා මේක cup and handle ඒකින්ද මේක bearish කියලා. ඒ අතරතුරේම ඒ chart එකම බලලා තව මෝඩයෙක් කියනවා මේක head and shoulders තියෙන්නේ ඒක නිසා මේක bullish කියලා. හරිද? එතකොට මතක තියාගන්න මිනිස්සු pattern එකක් විදිහට දකින්න Tamanට ඕන දේ. හරිද? එකෙක් අපි කියමු Fibonacci අඳිනවා 4 hour chart එකේ. තව එකෙක් අඳිනවා 1 day chart එකේ. තව එකෙක් අඳිනවා yearly chart එකේ. එතකොට එක එකා දකින්නේ එක එක ඒවා. හරිද? මොකක්ද ඒකේ logic එක? පොඩ්ඩක් කල්පනා කරන්න. අර ගොම ඔයාගේ ඔළුවට ගෙනහලා දැම්මට ගොම කොට ඔළුවට දාගන්න එපා. ඔළුවක් තියෙන කල්පනා කරන්න. හරිද? ඊළඟට මේ හැමෝම එකම පැටර්න් එක දකින්න පුළුවන් නම් හැමෝම මේ සල්ලි හම්බ කරන්න එපා. දැන් Fibonacci කියන එක හැමෝම ඇඳලා ඉවරලා එහෙනම් හැමෝම සල්ලි ඔගේ ලෙවල් ටික මාක් කරගෙන එහෙනම් හැමෝම සල්ලි හොයන එහෙම වෙනවද? එහෙම වෙනවනම් මෙච්චර ලංකාවේ මිනිස්සු ලොස් වෙනවා. මම මේක දාන්නේ ලංකාවේ ඉන්නේ උන් ලොස් වෙන හින්දා. ලොස් කරන හින්දා මෝඩෙන්ගේ වීඩියෝ බලලා. හරි? past prices වලින් future prices decide කරන්න යන්න එපා. ඒක පට්ට මෝඩයි. fundamentals බලලා fundamentals වල කොහොමද technical support කරන්න කියන එක ඉගෙන ගන්න. මේ කරන්නේ සහ මුලින්ම ලෝකේ ඉන්න බිලියනර්ස්ලා කියපු දේවල් වලට විරුද්ධ දේවල්, ඒ කියන්නේ මෙලෝ රහක් නැති දේවල් ටිකක් කියලා දීලා ඉවරලා ලංකාවේ මිනිස්සු ලොස් කරන එක. ඊළඟට දෙන තර්ක ඊළඟට දාන තර්කෙ මම දන්නවා. ඊළඟට දානවා ඇයි එහෙනම් brokerage firms technical analysis issue කරන්නේ හැමදාම?
සිම්පල්. ඒගොල්ලන්ට ඕනේ ඔයාලව ඕ ට්‍රේඩ් කරන්න. ඕකේ දාලා ඉවරලා ඔයාලා ට්‍රේඩ් කරනකොට ඒගොල්ලන්ට ෆීස් එනවනේ. වැඩිපුර. ටෙක්නිකල් ඇනලිස්ට් දැම්මා. ෆන්ඩමෙන්ටල්ස් දැම්මම හැමෝම දකින්න එකද. දැන් මෙතනදී දැන් එකෙක් කප් ඇන්ඩ් හැන්ඩල් දකින්න. තව එකක් දකින්න. දෙන්න දෙකයි. හැබැයි හරි ඉන්වෙස්ටර්ස්ලා ඔක්කොම එකයි දකින්නේ. අපි අන්න ඒකයි අපේ ස්ටුඩන්ට්ලාට උගන්වන්නේ. ඇනලිස්ට් දෙකක් තියෙන්න බෑ. එකම මේකක එකම ඇසට් එකක එක ඇනලිස්ට් එකයි තියෙන්න පුළුවන්. හරි? ඒතර ටෙක්නිකල් ඇනලිස්ට් බ්‍රෝකර් ෆර්ම්ස් වලින් ඉෂුව කරන්නේ ඔය රීසන් එකට වැඩිපුර ෆීස් ගන්න. ඔයාට ඕන ගොම ගොඩක් ඔයාගේ ඔලුවට දැම්මම ඒගොල්ලන්ට එකෙන් සල්ලි හම්බ කරන්න පුළුවන්. සමහර YouTubers-ලත් ලංකාවේ කරනවා. ඒගොල්ලන්ට ඕනේ views ඕනේ, AdSense money ඕනේ, respect එක ඕනේ. ඒක ඒගොල්ලන්ට හම්බ වෙනවා. හැබැයි ඕගොල්ලෝ හැමදාම ලොස් වෙනවා. හරි මම දුක නිසා මේක දාන්නේ. මට නැත්තම් මේක නොදා පන්තියට එනෙම්ට විතරක් කියා දෙන්න පුළුවන්. හරි? නමුත් වැරදි ටෙක්නිකල්ස් යූස් කරන විදිය ලංකාවේ තියෙන දැනට තියෙන සියලුම ක්ලාස් අපි ස්ටඩි කරලා තියෙනවා. මේක අපි විතරයි හරියට උගන්වන්නේ. ඉතින් අපි තමයි මේක අයන්ස්ටයින්ලා වෙන කවුද? මෙච්චර කාලයකට මිනිස්සු ඉගැන්නුවේ past prices වලින් future price predict කරන්න නම් ඔයා ගියපු ක්ලාස් එකේ කරේ එහෙම නැත්නම් ඔයා බලන YouTube channel එකේ කරේ ඒක හෙන ගොන් වැඩක්. ටෙක්නිකල් ඇනලිස්ට් යූස් කරන්නේ ෆන්ඩමෙන්ටල් වලට සපෝට් කරනවාද කියලා බලන්න. ඒක වෙනම කලාවක්. අපි මේකේ අයන්ස්ටයින් අපිට ගහන්න ලංකාවේ මේක කවුරුත් නැහැ උගන්වන්න. මතක තියාගන්න. කැමති කට්ටිය ජොයින් වෙන්න අපේ ක්ලාස් එක පටන් ගන්නවා next batch එක 27 වෙනි batch එක. batches 26ක් කරලා තියෙනවා. හරි? මම ආරාධනා කරනවා දෙකටම ජොයින් වෙන්න කියලා. ස්ටොක් මාකට් එක අපි ෆන්ඩමෙන්ටල් පැත්ත, ක්‍රිප්ටෝ එකේ ගොඩක් ටෙක්නිකල් පැත්තට යන්නේ සහ ෆන්ඩමෙන්ටල් පැත්ත දෙකම උගන්වනවා අපේ ක්ලාස් වල. ඒතර ඊට පස්සේ මෝඩ විදිහට මේවා යූස් කරන්න එපා. හරිද? ක්ලාස් වලට ජොයින් වෙන්න මුදල් නැති කට්ටිය අපිට කතා කරලා හරි අහන්න කමක් නෑ. අපි පුළුවන් විදිහට අපි සපෝට් කරනවා. හරි අපි සමහර ආබාධිත කට්ටිය හැමෝටම නොමිලි දීලා තියෙනවා. ආබාධිත සියලුම දෙනාට නොමිලි දීලා තියෙනවා. ක්ලාසස්. හරි? ඉතින් ඒ වගේ අපි ගොඩාක් දේවල් කරලා තියෙනවා. ඉතින් එහෙම කතා කරා කියලා කන්නේ නැහැ. අහන්න පුළුවන් දේවල් දැනගන්න පුළුවන්, ක්ලියර් කරගන්න පුළුවන්. මෝඩෙක් වගේ තව කෙනෙක් කියපු ඵලයට පිළිගන්න එපා. ෆ්‍රී දුන්නා කියලා පොළු පාරක් වුණත් අරගෙන ඔයාගේ සල්ලි නැති කරගන්න එපා. ක්ලාසස් වලට සම්බන්ධ වෙනවා 077 445 WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ඒතර ඩීටේල්ස් ටික දානවා. ඩීටේල්ස් ටික බලලා ඊට පස්සේ ආයෙ කෝල් එකක් දාන්න. එතකොට ඔයාලට ක්ලියර් කරගන්න පුළුවන් මොකද කතන්දරේ කියලා. මේ විදිහට උගන්වන්නේ අපි විතරයි. channel එක subscribe කරන මේ වගේ free videos දානවා. දැන් මේකෙන් ඔයාගේ technical analysis ගැන තියෙන idea එක සහ මුලින්ම වෙනස් වෙන්න ඇති. ඔයාට හොඳ IQ එකක් තියෙනවා. ඔයාට හොඳ බුද්ධියක් තියෙනවා. මේ ලංකාවේ උගන්වන්නේ බොරුව. පැහැදිලි බොරුව. past මම අවසාන වතරක් කියන්නම්. past prices වලින් future prices predict කරන්න යාම කිසිම logic එකක් නැති මෝඩ අර මීහරකෙක්ට සුදුසු ක්‍රියාවක්. ඒක තමයි ගොඩක් කට්ටිය ඔයාලට ওই ගොමගොඩ වාගේ ඔළුවට දාන්නේ. ඒ ගොමගොඩ දාගන්න එපා. හැම දෙයක්ම බුද්ධියෙන් හිතන්න. එහෙනම් හැමෝටම ජය වේවා. අනිවාර්යෙන් subscribe එකක් ගහන්න. ඔයාලට free videos 900 ගණක් දාලා තියෙනවා channel එකේ මුලින් ඉඳන් අගටම බලන්න. බලලා ඉගෙන ගන්න අපි free දාලා තියෙන ගොඩක් දේවල්. ඒකනොත් ඉගෙන ගන්න පුළුවන්. බැරි නම් කෝල් එකක් කරේ දීලා අහන්න අපි එහෙම සල්ලි ගන්නෑ. හරි? එහෙනම් හැමෝටම ජය වේවා. සුබ දවසක්.